අයිබෝන් සියලු දෙනාටම අද අපි නිර්මාණය කරන්න යන්නේ Icosahedron කියන මෙන්න මේ mathematical object එක. මේක මේ හැඩේම කියන්නත් අපිට පුළුවන් ෆුට්බෝලේ වුණත් mathematical object එක වෙලා තියෙන්නේ. ෆුට්බෝලේ අර හැඩය නිර්මාණය වෙලා තියෙන්නේ තනිකරම මෙන්න මේ වගේ ත්‍රිකෝණාකාර කොටස් එකතු වෙලා. හරි එහෙනම් අපි Icosahedron එකක් නිර්මාණය කරගන්න අවශ්‍ය බේසික්ම දේවල් ටික මුලින්ම ඉක්මනින් බලමු. මම මෙන්න මේ ලින්ක්ස් ටික දාන්නම් ඔයාලා රෙෆරන්ස් වල. එතකොට Icosahedron එකක් කියන්නේ polyhedron එකක් faces 20ක් තියෙන. ඒ වගේම මේ 20 සමාන ත්‍රිකෝණාකාර faces වලින් යුක්තයි. ඔයාලට පේන ඇති සම්පාද ත්‍රිකෝණාකාර faces වලින් යුක්තයි. ඒ වගේම Icosahedron වර්ග ගණනාවක් තියෙනවා. මෙතනදී අපි නිර්මාණය කරගන්නේ convex එහෙම නැත්නම් regular Icosahedron එක. අපි ඉදිරියේදී බලමු කොහොමද මේ small rhambic Icosahedron එක ඒ වගේ දේවල් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. හරි එහෙනම් අපි මේක නිර්මාණය කරගන්න අවශ්‍ය මුලින්ම mathematical කොටසට යමු. ඊටමත් සරල නිර්මාණයක් විතර නම් කරගන්න තියෙන අපිට මුලින්ම ඕනේ මෙන්න මේ golden rectangle එක කියන එක නිර්මාණය කරගන්න. මේ golden rectangle එකෙන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට Icosahedron එක නිර්මාණය කරගන්න. ඔයාලට පේනවා ඇති මේ වගේ මේ golden rectangles වල මෙන්න මේ වගේ vertices එකතු කරලා මෙන්න මේ Icosahedron එක නිර්මාණය කරනවා. එතකොට අපි මෙන්න මේ golden rectangle එක නිර්මාණය කරගන්න යන්නේ මෙන්න මේ ආකාරයට. මේවල links දාලා තියෙනවා. හරි මම එහෙනම් මුලින්ම top plane එකෙන් අපි නිර්මාණය කරන්න පටන් ගන්නවා. ඔයාලා දකින්න ඇති golden ratio ඒ rectangle එකේ මුලින්ම තිබ්බේ සමචතුරස්‍රයක්. එහෙනම් අපි මෙන්න මේ ආකාරයට ඒක නිර්මාණය කරගමු. ඒක නිර්මාණය කරගෙන ඉවරලා ඒ තිබ්බ නිර්මාණයේ විදිහටම අපි කරගම් මේක. මම ඒකට 20 කියලා දීලා 20 mm දීලා මම මේ පාත් දෙක සමානයි කියලා ගන්නවා. එතකොට හරි මේක සමචතුරස්‍රයක් වෙනවා. ඊට පස්සේ ඔයාලට මතකයි මෙන්න මෙතන මෙහෙම මැද්දෙන් සෙන්ටර් ලයින් එකක් යනවා. මේ සෙන්ටර් ලයින් එක අපි මෙන්න මේ විදිහට ඇඳගමු. හරි සෙන්ටර් ලයින් එකක් ඇඳගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මෙතන ඉඳන් මෙතනට දිග අර වෘත්තයක් නිර්මාණය කරලා තිබ්බේ. ඒ වෘත්තය අපිට තිබ්බේ ඡාප කොටසක් නේ. ඒ ඡාප කොටස නිර්මාණය කරගන්න එහෙනම් මම මේකට center point arc කියන එකට යනවා. center point arc එකෙන් මෙතන edge එක select කරලා මෙන්න මේ විදිහට නිර්මාණය සම්පූර්ණ කරගන්නවා. ඊට පස්සේ අපි golden ratio rectangle එක අනිත් ටිකත් නිර්මාණය කරගමු. හරි දැන් අපි golden ratio rectangle එක නම් සම්පූර්ණයි. එහෙනම් අපිට තියෙන්නේ මේ rectangle එකේ center එක අපි මේ workspace එකේ center එකට කරගන්න එක. මම මේක මෙන්න මේ විදිහට කරගන්නම්. මෙතන මැද්දේ අපි හරියට මේක මෙන්න මේ විදිහට vertices දෙකක් කරහා යන මේ රේඛාව නිර්මාණය කරගෙන ඒකේ center point එක මේකේ center point එකත් එක්ක coincident කරමු. එතකොට හරිය අපේ නිර්මාණය fully define වෙලා තියෙනවා. ඒ වගේම තව පොඩි දෙයක් මට හිතෙනවා මෙතන 20 mm අපිට මදි වෙන්න පුළුවන්. අපි වෙල්මන්ට් යූස් කරද්දී එහෙනම් මම මෙතන 20 mm වෙනවට මම හිතනවා මෙතනට අපි දැම්මොත් හොඳයි කියලා equation එකක්. මේ equation tab එකේ එහෙනම් global variables වල මම L කියන global variable එකක් define කරගන්නවා. මම ඒකට අර වගේම දෙනවා කලින් විදිහට මම 20 mm කියලා. මේ global variable එක කියන එක නිකන් අර programs වල පාවිච්චි කරනවා වගේ තමයි coding වල. ඊට පස්සේ අපිට මේ ඒ global variable එක අර program එක call කරනවා වගේ අපේ design එකේ ඕනම තැනක call කරන්න පුළුවන්. මෙතන value එක දෙන තැන සමාන කිරීම දාලා මෙතන global variables යටතේ අපිට අපේ global variable එක මෙහෙම call කරන්න පුළුවන්. හරි. මම එහෙනම් මේ sketch එකෙන් එළියට එන්නම්. sketch එකෙන් එළියට එලා අපිට ඊළඟට කරන්න පුළුවන් ලේසිම දේ තමයි මේක තලයක් විදිහට බලන්න. මම මුලින්ම මෙන්න මේ විදිහට මේ තල තුන ඔයාලට පේන්න දාන්නම්කෝ. එතකොට හරි මෙන්න මේ තල තුන තියෙනවා. අපි එතකොට දැනට නිර්මාණය කරගෙන තියෙන මේ top plane එකේ එහෙනම් අපි මෙන්න මේ කරගත්ත නිර්මාණයෙන් surface එකක් නිර්මාණය කරගන්න. surface එක නිර්මාණය කරගත්තොත් ඔයාලට මෙන්න මේ වගේ පැහැදිලිව මම හිතනවා object එක බලා ගන්න පුළුවන් මේ mathematical object. හරි එහෙනම් මම ඒක surface එකක් කරන්න කලින් තව පොඩි දෙයක් මෙතන නිර්මාණය කරගන්නවා. මෙන්න මේ පාදය construction geometry එකක් කරගන්නවා. ඊට පස්සේ හරි අපි plane surface වලට යමු. plane surface දීලා හරි අපි අපේ surface එක පළවෙනි surface එක නිර්මාණය කරගත්තා. ඊළඟට තියෙන අපිට අර z සහ y යන direction දෙකම නිර්මාණය වෙන මේ planes දෙක නිර්මාණය කරගන්න. එහෙනම් අපි ඒකත් නිර්මාණය කරගමු. ඒකට මම පාවිච්චි කර move copy bodies කියන feature එක. ඔයාලට මේ feature එක බලා ගන්න නැත්නම් මෙතන search bar එකේ ඔයාලා බලන්න move කියලා type කරපුවහම move/copy bodies කියන එක එනවා. එහෙනම් ඔයාලට පුළුවන් ඒකෙන් ඒ command එක active කරගන්න. මම move and copy bodies වලට යනවා. මම මගේ මේ surface body එක මෙහෙම select කරනවා. ඊළඟට copy කියන option එක දීලා
මේක rotate option එක select කරනවා. ඊට පස්සේ අර Wikipedia වල reference image එක අනුව මම z අක්ෂය හරහා යන එක නිර්මාණය කරගන්නවා. යන plane එක x axis එක through 90 degrees rotate කළා. ඊට පස්සේ y axis එක through 90 degrees rotate කළා. මම මෙතන copy එක දීලා තියෙනවා. එහෙනම් මම okay කරනවා. ඊළඟට මම ඒ විදිහටම y axis එක through යන plane එකක් නිර්මාණය කරගන්නවා. අර විදිහටම plane එක select කරා. plane එක select කළා. කලින් විදිහටම මම x axis එක through 90 degrees rotate කළා. y axis එක through 90 degrees rotate කරනවා. මෙතන පාවිච්චි කරේ මතක තියාගන්න z axis එක through යන plane surface එක තමයි මේ rotate කරන්නේ. ඊපස්සේ මම okay දුන්නාම හරි. අපිට ඕන විදිහට අර reference image එක විදිහටම අපිට ඕන නිර්මාණය සිද්ධ වෙලා තියෙනවා. හරි එහෙනම් ඊළඟට අපිට තියෙන මෙන්න මේවල මේ විදිහේ vertices ටික යා කරන්න. vertices ටික යා කරන්න මම යනවා 3D sketch වලට. 3D sketch වල දැනට අඳින්න පුළුවන් මට xy කියන තලේ. මට ඕන නම් ඒක tab key එක මාර්ගයෙන් මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මේක මේ වෙනස් වෙනවා. හැබැයි මට දැන් මෙතන තලවල බලපෑමක් නැහැ. මොකද මම දැන් මෙතන vertices එකතු කරන්න යන්නේ. එහෙනම් මට තියෙන ඉතාමත් සරල රාජකාරියක් මෙන්න මේ විදිහට මේවල vertices ටික එකතු කරන්න. මම මෙන්න මේ planes තුන hide කරගන්නම්. ඔයාලා මේ විදිහට මේ vertices ටික එකතු කරගෙන යන්න. මම හිතනවා ඔයාලට මේ විදිහටම අනිත් vertices ටිකක් මේ 3D sketches වල line tool එක මාර්ගයෙන් නිර්මාණය කරගනින්න කියලා. හරි ඔන්න මම එහෙනම් 3D sketch වලින් 3D sketch line tool එක මාර්ගයෙන් මෙන්න මේ විදිහටම Icosahedron එකේ අදාළ line ටික නිර්මාණය කරගෙන ඉවරයි 3D sketch එක මාර්ගයෙන්. එහෙනම් ඊළඟට අපිට තියෙන්නේ මොකක්ද? ඊළඟට අපිට තියෙන්නේ Solidworks වල Weldment කියන tool එක පාවිච්චි කරලා මේක ලස්සන mathematical object එකක් බවට නිර්මාණය කරගන්න. Weldment tab එක මෙතන තියෙනවා. ඔයාලට Weldment tab එක එහෙම පේන්නේ නැත්නම් එහෙම නැත්නම් ඒක hide වෙලා නම් feature manager එකේ තම කැමති tab එකක් උඩට ගිහිල්ලා mouse එකේ right click එක ඔබලා ඒකේ tabs යටතේ තියෙනවා Weldments. ඒක select කරන්න. select කරලා ඉවරලා අපි මෙන්න මේ lines වලට structural members add කරමු. structural members add කළා මේක ලස්සන 3D object එකක් බවට පත් කරගමු. ඊට කලින් අපි මේ surface bodies තුන hide කරගමු. Weldment කියන්නේ part එකක් build කරනවා වගේ වැඩක්ම තමයි. හැබැයි එතනදී අපිට මේ surface bodies වලට අමතරව සාමාන්‍යයෙන් එනවා මේ වගේම option එකක් solid bodies කියලා. මෙතන එනවා තවත් වෙනම විදිහේ option එකක්. එහෙනම් අපි structural members add කරමු. මම මෙතන ANSI ISO type එක දීලා මෙතන මම යනවා square tube වලට ගිහලා 20 mm එක දෙනවා. square tube එක ලොකු වැඩි මේකට. ඒක නිසා මම මෙතනින් එළියට එනවා. එළියට ඇවිල්ලා මේ Icosahedron එකේ triangle එකේ පැත්තක දිග වෙනස් කරගන්න මම මෙතනට යනවා. මෙතන අපේ global variable එක 20 mm කියලා තියෙනවා. එක්ක අපිට මුළු global variable එකම එතනින් වෙනස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි global variable එක call කරපු තැන මේ තියෙන equation එක වෙනස් කරන්න පුළුවන්. මම පාවිච්චි කරනවා මෙන්න මේ equation එක වෙනස් කරන්න. එහෙනම් මම මෙතන equation එකේ මම මෙතනට දෙනවා අර විදිහට double quotation දාලා මම L එක වැඩි කරනවා 5කින්. හරි. එතකොට ඔන්න අපේ equation එක සම්පූර්ණ කරා. අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි. අපේ Icosahedron එකේ මේ පැත්ත එක දිග triangle එකක වැඩි වෙලා තියෙනවා. හරි. එතකොට අපි මේකේ dimension එක වෙනස් කරලා තියෙන්නේ. දැන් අපි බලමු දැන් structural member එක දීලා. හරි. දැන් ගැලපෙනවා. හරි. structural members feature එකෙන් මේ විදිහට structural members add කරද්දී වැදගත්ම දේ තමයි මෙන්න මෙතන groups අපි දෙන්න ඕන. මේ group select කරද්දී පළවෙනිම දේ තමයි එක්ක මේ groups parallel වෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ group එකකින් continuous path එකක් හැදෙන්න ඕනේ. එතකොට මෙතන අපිට මේ line එකට parallel line ගන්න එක බොහොම අමාරු වැඩක්. ඒක නිසා මම මේ විදිහට continuous path එකක් select කරනවා. ඔන්න ඔය විදිහට select කරලා අපිට පුළුවන් එක group එකක් නිර්මාණය කරගන්න. මම ඊළඟට තව group එකකට යන්නම් මේ වගේම. ඔය විදිහට අපි group add කරගෙන යමු. හරි මම හිතන්නේ අපි දැන් මේ හැම එකටම add කරලා ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ හරි මේක මම rebuild කරා. ඔයාලට පේනවා මෙතන corner treatment එක හරියට වෙලා නැහැ කියලා. එහෙනම් අපිට යනවා මේ features වලටම ගිහිල්ලා අපිට පුළුවන් මෙන්න මේ වල corner treatment එක මෙන්න මේ විදිහට හදන්න. ඔයාලා බලන්න දැන් මෙතන corner එක තියෙනවා. එතන corner එකේ ඒ රෝස පාට වෙලා තියෙන point එකට ගිහිල්ලා අපිට පුළුවන් මෙතන trim mode එක දෙන්න. trim mode එක කියන්නේ මෙතන දැන් ඔයාලට බැලුමට තේරෙනවා ඇති මෙතන මේ එක group එකක් විතරයි මෙහෙම continuous path එක හදන්නේ. එතකොට මෙතන මේ group කීපයක් එකතු වෙනවා මෙන්න මේ point එකේදී. එතකොට අපිට පුළුවන් මෙතන trim mode එක දෙන්න හැමෝටම එක විදිහටම සලකන්න කියලා. ඒ කියන්නේ එකකටවත් priority එක නොදී
හැම ගෲප් එකකටම එක විදිහට සලකලා ඒකේ කෝණ එක ට්‍රිම් කරන්න කියලා. මම එහෙම දීලා ඕකේ කරන්න. මෙන්න එතකොට ඔයාලට පේනවා මෙතන කෝණ එක කිසිම ප්‍රශ්නයක් නැතුව ලස්සනට ට්‍රිම් වෙලා නිර්මාණය වෙලා තියෙනවා. එහෙනම් ඔය විදිහටම අපි ගිහිල්ලා අනිත් පොයින්ට්ස් වලට එහෙම ට්‍රිම් මෝඩ් එක දෙමු. හරි මම එහෙනම් හිතනවා මම හැම එකටම ෆෝල් ට්‍රීට්මන්ට් එක දුන්නා කියලා. බස් අපි මේ 3D ස්කෙච් එක හයිඩ් කරමු. හරි අපි මෙච්චර දෙයක් නිර්මාණය කරලා අපි නිකමට බලමු. අපි solid model එකක් නිර්මාණය කරනකොට මොකක්ද මේ අමතරව තියෙන cut list එකක් කියන්නේ කියලා. මේ cut list එකක් පාවිච්චි කරනවා weldment design එකක් document කරන්න. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම මේ weldment design එක අපි පාවිච්චි කරේ square tube එකක් 2022 thickness එක 2 mm වෙච්ච square tube එක. එතකොට අපි බලමු කොහොමද මෙයා මේ documentation එක කරලා තියෙන්නේ කියලා. මේ වල properties වලට ගිහලා බලුවොත් ඔයාලට පේනවා අර 20 mm 20 mm ඒ වගේම 2 mm thickness තියෙන tube එක මෙන්න මෙතන තියෙනවා. ඔයාලට පේනවා ඉතින් මෙතන මේ length එක 112 mm 115 mm and මේ බලන්න මේ එක ඒ වල එක member එකේ length එක අනුව මෙයා මෙතන documentation එක කරලා තියෙනවා. ඕක තමයි cut list එකේ තියෙන වැදගත්ම ප්‍රයෝජනේ. ඊළඟට අපි පුරුදු විදිහට මෙතන material එකක් දාමු. මම මෙතන copper material එක ඇඩ් කරා. ඔන්න ඔය විදිහට අපිට weldment tools වලින් පාවිච්චි කරන්න පුළුවන්. අපි ඊළඟට මෙන්න මේ විදිහම තවත් නිර්මාණයක් එක්ක හමු වෙමු.